මොන හරි දෙයක් කරන එක. එහෙම නැත්නම් නොකර ඉන්න එක. ඇඟට ගුණයි, නුවණට හුරුයි කියලා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? මේ වගේ වාක්‍ය අපිට ඕන තරම් කතා කරන්න සිද්ධ වෙනවා එදිනෙදා කතා බහේදී. ඉතින් අද ලෙසන් එක බලන ඔයාට ඒක ගැන තමයි දැනගන්න පුළුවන් වෙන්නේ. මේ sentence pattern එකේදී අපි use කරන phrase එක තමයි it's advisable. It's advisable. ඉතින් අපි බලමු කොහොමද sentences හදාගන්නේ කියලා. lesson එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා ඉස්සරහා තියෙන bell icon එක all දෙන්නත් අමතක කරන්න එපා. Okay. Structure of this pattern is it's advisable plus 4 plus 2 plus verb plus object. මුලින්ම it's advisable ගන්නවා ඇඟට හුරුයි නුවණට හුරුයි කියන අර්ථය ගන්න. ඊළඟට for එක object pronoun එක use කරන්න ඕනි. For you, for me, for us, for her, for him, for them, for it. එහෙම නැත්නම් අපිට පුද්ගල නාමයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. For Dinesh, for Kevin, for Julia, any name. ඊළඟට to දැම්මා. ඊට පස්සේ අදාළ ක්‍රියාපදය. verb එක දානවා. verb එකට කිසි වෙනසක් කරන්නේ නැහැ. basic form එකෙන් තියන්න ඕනේ. ඊළඟට object එක එකතු කරගෙන sentence එක complete කරගන්නවා. හරිම ලේසි pattern එකක් මේක. ඒ වගේම එදිනෙදා කතා බහට අත්‍යවශ්‍ය වෙන pattern එකක්. Okay. On to the lesson. දැන් අලුත් ව්‍යාපාරයක් ආරම්භ කරන එක අපේ නුවණට හුරුයි. දැන් අලුත් ව්‍යාපාරයක් ආරම්භ කරන එක අපේ ඇඟට ගුණයි. මුලින්ම අපේ phrase එක it's advisable for them කාගේ ඇඟටද ගුණ අපේ. එහෙනම් අපි ගත්තා us for us. to දාන්න අමතක කරන්න එපා. ඊළඟට verb එක ක්‍රියාපදය basic form එකෙන් තියන්න ඕනි. ආරම්භ කරනවා start. ආරම්භ කරන්නේ මොකක්ද? ව්‍යාපාරයක්. අලුත් ව්‍යාපාරයක්. a new business. Then now. It's advisable for us to start a new business now. It's advisable for us to start a new business now. අපි බලමු මේක කොහොමද නෙගටිව් විදිහට කියන්නේ කියලා. දැන් අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න නැතිව ඉන්න එක අපේ නුවණට හුරුයි. මෙතන මතක තියාගන්න අපි මේ කියන්නේ මේක අපේ ඇඟට ගුණ නෑ නුවණට හුරු නෑ කියලා නෙමෙයි. පටන් ගන්න නැතිව ඉන්න එක අපේ නුවණට හුරුයි. එහෙනම් not දාන තැන පිළිබඳව අපි සැලකිලිමත් වෙන්න ඕන. මුලින්ම අපි ලියමු. It's advisable for us. අපේ නුවණට හුරුයි. It's advisable for us. පටන් ගන්න නැතිව ඉන්න එක. එහෙනම් උඩ sentence එකේදී පටන් ගන්න එක නම් to start නම් පටන් ගන්න නැතිව ඉන්න එක නම් කොහොමද කියන්නේ? not to start. It's advisable for us not to start a new business now. තේරුණාද not දැම්ම කොතනටද ඒ හේතුව මොකක්ද කියලා? මේක මෙහෙම වුණා නම් දැන් අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න එක අපේ නුවණට හුරු නැහැ. එහෙනම් එතෙන්දි not එන්න ඕනි. is එකට පස්සේ it's not advisable for us to start a new business now. නුවණට හුරු නැහැ දැන් අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න එක. හැබැයි මෙතන මගේ second sentence එකේ කියන්නේ දැන් අලුත් ව්‍යාපාරයක් පටන් ගන්නේ නැතිව ඉන්න එක. ඒක මම පොඩ බර කරලා කියනවා. නැතිව ඉන්න එක අපේ නුවණට හුරුයි. It's advisable for us not to start a new business now. to එකට කලින් not දැම්ම. හරිම ලේසි. next one. හෙට උදේ එහි අනේක ඔයාගේ ඇඟට ගුණයි. හෙට උදේ මෙහි අනේක ඔයාගේ නුවණට හුරුයි. It's advisable ගත්තා. කාගේ නුවණටද හුරු? ඔයාගේ නුවණට එහෙනම් you ගන්නවා for you. to දාන්න අමතක කරන්න එපා. for you to verb එක යනවා. go. කොහෙටද යන්නේ? එහාට. there. මෙහාට නම් here.
මෙතෙන්ද යන්නේ එහාට. go there. හෙට උදේට. tomorrow morning. It's advisable for you to go there tomorrow morning. හෙට උදේ යන්නේක ඔයාගේ ඇඟට ගුණයි. දැන් තියෙන හොඳම ඔප්ෂන් එක තමයි මේක. මේක කරන්න කියලා තමයි මේ කෙනෙක් කියන්නේ. It's advisable for you to go there tomorrow morning. එහෙනම් හෙට උදේ එහෙ යන්න නැතුව ඉන්නකෝ ඔයාගේ ඇඟට ගුණයි නම්. to එකට කලින් not එක දැම්මා. එච්චරයි කරන්න තියෙන්නේ. It's advisable for you not to go there tomorrow morning. It's advisable for you not to go there tomorrow morning. කලින් to go there. then not to go there. යන එකයි නොයා ඉන්න එකයි. It's advisable for you to go there tomorrow morning. It's advisable for you not to go there tomorrow morning. Next one. එයාලගේ ආදර සම්බන්ධතාව නවත්තන එක එයාලගේ ඇඟට ගුණයි. එයාලගේ ආදර සම්බන්ධතාව නවත්වන එක එයාලගේ නුවණට හුරුයි. කොහොමද කියන්නේ? මුලින්ම ගන්න ඕනේ it's advisable. කාගේ නුවණටද හුරු? for දැම්මා ඊට පස්සේ එක ගත්තා. එයාලගේ. එතකොට them. It's advisable for them to මොකද්ද verb එක? නවත්වනවා. නවත්වනවට කියනවා අපු stop කියලා. It's advisable for them to stop. මොකද්ද නවත්වන්නේ? මොකක් නවත්තන එකද ඇඟට ගුණ? ඒක තමයි object එක. එයාලගේ ආදර සම්බන්ධතාවය. එයාලගේ their ආදර සම්බන්ධතාවයට කියනවා love affair කියලා. It's advisable for them to stop their love affair. එයාලගේ ආදර සම්බන්ධතාවය නවත්වන්නේ නැති එක එයාලගේ නුවණට හුරුයි. ඇඟට ගුණයි. එහෙනම් කොහොමද කියන්නේ? to එකට කලින් not එක දැම්මා. very easy. It's advisable for them not to stop their love affair. It's advisable for them not to stop their love affair. It's advisable for them to stop their love affair. It's advisable for them not to stop their love affair. Next one. කට වහගෙන ඉන්න එක ඔයාගේ ඇඟට ගුණයි. කට වහගෙන ඉන්න එක ඔයාගේ නුවණට හුරුයි. කොහොමද කියන්නේ? මුලින්ම it's advisable for you ඔයාගේ නුවණටනේ හුරු. It's advisable for you to keep your shut mouth. කට වහගෙන ඉන්නවා කියනට අපි කියනවා keep your shut mouth shut. It's advisable for you to keep your mouth shut. කට වහගෙන ඉන්නේ නැති එක ඔයාගේ නුවණට හුරුයි. ඔයා කට වහගෙන ඉන්නේ නැති එක නුවණට හුරුයි. එහෙනම් not දාන්නේ අපි to එකට කලින්. It's advisable for you not to keep your mouth shut. It's advisable for you to keep your mouth shut. It's advisable for you not to keep your mouth shut. Next one. මේක රහසක් විදිහට තියාගන්න එක අපි හැමෝගෙම ඇඟට ගුණයි. එහෙනම් මුලින්ම ගන්න ඕනේ ඇඟට ගුණයි නුවණට හුරුයි කියන අර්ථය ගන්න. It's advisable. කාගේ ඇඟටද ගුණ? අපි හැමෝගෙම. එහෙනම් for ගත්තා. අපි හැමෝගෙම නම් all of us. It's advisable for all of us to රහසක් විදිහට තියාගන්න එක. තියාගන්නවට කියනවා keep කියලා. මේක. තියාගන්නේ මොකක්ද? මේක. ඒක තමයි object එක. keep this. රහසක් විදිහට. විදිහට කියන අර්ථය අපි ගන්න as ගන්නවා. as රහසක්. a secret. It's advisable for all of us to keep this as a secret. මේක රහසක් විදිහට තියාගන්න නැතිව ඉන්න එක අපි හැමෝගෙම ඇඟට ගුණයි. එහෙනම් මොකක්ද දන්නේ? to එකට කලින් not දානවා. It's advisable for all of us not to keep this as a secret. It's advisable for all of us to keep this as a secret. It's advisable for all of us not to keep this as a secret. Okay, I hope this lesson will be helpful for you. Thank you so much for watching this video. If you liked this video, please don't forget to subscribe to the channel, share this video,
drop a comment and give a thumbs up if you have not already. See you soon again. Bye bye. Have a nice day.